හැම දිනාටම සුබ දවසක් වේවා. පාරක් අයිනේ එක ඇල පාරක මිනිස්සෙක් මාළු බානවා. බිලි කොක්කක් නෙවෙයි වතුරට දාන්නේ ඉදි කට්ටක්. ඉදි කට්ටට ඇමක් අමුණනවා වතුරට දානවා. මෙතනින් යන මිනිස්සු බලාගෙන යනවා මේ මිනිස්සයා මොකද කරන්නේ කියලා. මේක ප්‍රචාරය වෙලා ගියා මිනිස්සු අතරේ. එක මිනිස්සෙක් මෙතනින් යනකොට මේ සිද්ධිය දැකලා කියනවා ඉදි කට්ටක් දාලා කවදාවත් මාළුවෙක් අල්ලන්න පුළුවන්ද? ඔහෙට පිස්සුද? මේ මිනිස්සයා කරය බගෙන වතුරට අර ඉදි කට්ට දාගෙන ඉන්නවා. මේ ආරංචිය ගියා ග්‍රාම සේවකට. ග්‍රාම සේවකාව ඇවිල්ලා කිව්වා ඔය මොනවද ඔය කරන්නේ? කවදාවත් ඉදි කට්ටක් වතුරට දාලා මාළුවෙක් අල්ලන්න පුළුවන්. ඕකට බිලි කොක්කක් දානවා කියලා කිව්වා. මේ මිනිස්සයා අහුන්නේ නැහැ වගේ ඉදි කට්ට වතුරට දාගෙන මාළු අල්ලනවා. මේක දිසාපතිතුමාට ආරංචි වුණා. දිසාපතිතුමත් ඇවිල්ලා අර විදිහට කිව්වා. මේ මිනිස්සයා උත්තර දෙන්න ගියේ නැහැ. තමන්ගේ පාඩුවේ තමන්ගේ වැඩේ කරගෙන හිටියා. අවසානයේදී රටේ රජ්ජුරුවන්ටත් මේ ආරංචිය ගියා. රජ්ජුරුවෝ රජ පිරිසත් පිරිවරාගෙන මේ මිනිස්සයා ළඟට ආවා. හරි අමුතු මිනිස්සෙක්. ඇවිල්ලා කිව්වා ඔහේ මොකද ඔය කරන්නේ? ඉදි කට්ටක් වතුරට දාගෙන ඉඳලා කවදාවත් මාළුවෙක් අල්ලන්න පුළුවන්. ඔහේ හිතනවද ඔහෙට මාළුවෙක් අල්ලගන්න පුළුවන් වෙයි කියලා ඔහොම ඉදි කට්ට දාගෙන ඉඳලා. මේ මිනිස්සයා රජුරෝ දිහාවට හැරිලා කියනවා රජතුමනි මම මාළුවෙක් නෙවෙයි රජෙක් අල්ලනවා කියලා. අපි අපේ ඉලක්කය වෙත නොසැලී නොවෙනස්ව අවධානය යොමු කරගෙන ඉන්නවනම් අපි බලාපොරොත්තු වන ප්‍රතිඵලය ඊටාම ඉහළින් උසස් ලෙස ලබා ගැනීමට පුළුවන්කම තියෙනවා. මේ වගේ අරුත්බර කතාවකින් නැවතත් ආවෙමු.